හොඳයි. මේ වීඩියෝ එකෙන් අද අපි කතා කරන්නේ past papers questions. හරි? පහුගිය විභාග මෙච්චර කාලයකට ආපු Python ප්‍රශ්න අපි කතා කරලා බලමු ඒක කොහොමද ටැකල් කරන්නේ කොහොමද අප්‍රෝච් වෙන්නේ අපි ඒවා හරියට උත්තර ලියලා උපරිම ලකුණු ප්‍රමාණය ගන්න කොහොමද කියන එක බලන්න. ඒතර මම මේක පටන් ගන්නේ අලුත්ම ළඟම තියෙන ප්‍රශ්නෙන් ඒ කියන්නේ 2017 අවුරුද්දේ ගිය අවුරුද්දේ හරි මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ 2018 ඒක නිසා 2017 ප්‍රශ්නෙන් අපි පටන් ගමු කොහොමද ඒ ප්‍රශ්නේ ටැකල් කරන්න කියලා. එතකොට හැම අවුරුද්දකම රචනා ප්‍රශ්න පත්‍රයේ 4 වෙනි ප්‍රශ්නේ Python වලින් එන්නේ. හරි? හැම අවුරුද්දෙම 4 වෙනි ප්‍රශ්නේ Python. ඉතින් 2017 අවුරුද්දේ ආපු ප්‍රශ්නේ ඇත්තටම මම නම් කියන්නේ ලේසිම ප්‍රශ්නයක්. ඉතිහාසය ආපු මේ වගේ ලේසි එකක් නම් මම හිතන්නේ ආපහු එයි කියලා. හරි? අපි බලමු මේ ප්‍රශ්නේ කොහොමද කරන්න කියලා. මේකේ කියනවා ගෘහස්ත විදුලි පරිභෝජනය සඳහා ගෙවිය යුතු මුදල පරිභෝජනය කරන ලද විදුලි ඒකක ගණන මත පදනම් වේ. පළමු ඒකක 64 සඳහා ඒකකයේ රුපියල් 5 බැගින්ද ඉතිරි ඒකක සඳහා ඒකකයේ රුපියල් 10 බැගින්ද අය කරනු ලැබේ. ගෘහස්තයේ අංකය පෙර හා වර්තමාන විදුලි මනු කියවීම දුන් විට ගෘහස්ත හිමිකරුගෙන් අය විය යුතු මුදල ගණනය කිරීමට භාවිත කළ හැකි ඇල්ගොරිතමයක් නිරූපණය කරන්න. මම ඕගොල්ලන්ට කිව්වා සාමාන්‍යයෙන් මේ ඇල්ගොරිතම් එක ගහන්න කලින් පුළුවන් නම් ප්‍රෝග්‍රෑම් එක ගහන්න මොකද ඒක ලේසි. හරි? ඊට පස්සේ අපිට පුළුවන් ප්‍රෝග්‍රෑම් එක බලාගෙන මේ ඇල්ගොරිතම් එක ගහන්න. හරි? මම ඒක මගේ සජෙෂන් එකක් සමහර විට ඒක ඕගොල්ලන්ට හරියන්නේ නැති වෙන්න පුළුවන්. ඒක නිසා මම යන්නම් දෙවෙනි කෑල්ලට ඉහතෙහි ඉදිරිපත් කරන ලද ඇල්ගොරිතමේ Python ක්‍රමලේඛ භාෂාවෙන් කේතනය කරන්න වළංගු උපකල්ප නැත්නම් මේවා සියල්ල සඳහන් කරන්න. හරි? C කොටසේ කියනවා ගෘහස්ථාංකයේ විදුලි මනු කිරීම සහ අය කළ මුදල deb.x නම් වූ පාඨගුණයක අගට ලිවීමට අවශ්‍ය Python ස්ක්‍රිප්ටයක් ගොඩනගා ගන්න. හරි? හරි. එහෙනම් අපි බලමු මේක Python වලින් කොහොමද කරන්නේ කියලා. මේක හරියම ලේසි. ඕනනම් ඔයගොල්ලෝ try එකක් දෙන්න මේක මොකද මම කරන එක තේරුමක් නැහැ. එක ප්‍රශ්නයකට පැය භාගයක් තියෙනවා. ඒකින්ද මේකට පැය භාගයක් යන්නේ නැහැ අතරම. පැය භාගයක් අරගෙන ඔයගොල්ලෝ පුළුවන් නම් try එකක් දෙන්න. එච්චර අමාරු නෑ. මම වීඩියෝ එක දිගටම කරගෙන යන්නම්. බලන්න ඔයගොල්ලන්ගේ ආපු උත්තරේ මේ වගේ එකක්ද කියලා. මේක කරන්නත් විවිධ ක්‍රම තියෙනවා. මම කරන විදිහට වඩා වෙනස් වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ කරන විදිහ නමුත් ප්‍රශ්නයක් නෑ. හරි? එහෙනම් ඉස්සෙල්ලාම අපි බලන්න ඕනේ ඉන්පුට් ගන්න තියෙනවා ගෘහස්ත විදුලි පරිභෝජන සහ ගෙවලවල අපිට ගන්න තියෙන ගෘහස්තයේ අංකය පෙර හා වර්තමාන විදුලි මනු කියවීම. එතකොට රීඩින්ග්ස් තුනක් ගන්න වෙනවා. ගෘහස්තයේ අංකයේ ඉන්පුට් එකක් හැටියට ගන්න වෙනවා. කලින් මනු කියවීම ගන්න වෙනවා. වර්තමාන මනු කියවීම ගන්න වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ දෙකෙන් අඩු කරලා කොච්චර යුනිට් ගණක් ඒ මාසේ ගිහිල්ලා තියෙනවද කියලා බලන්න. හරි. එහෙනම් මම Python වලට යන්නම්. කෙලින්ම මම ගන්නම් ගෘහස්තයේ අංකය house number කියන variable එකට මම දාන්නම් house num equal integer type එකේ හරි මම හිතනවා මේක integer type එකේ වෙන්න ඇති කියලා අවශ්‍ය නැත්නම් මේ මොකද අපි මේක ගණනය කිරීම වලට ගන්නෙ නැති හින්දා integer අවශ්‍ය නැහැ මම මේක නිකම්ම string type එකේ input එකක් හැටියට ගන්නම් enter house number කියලා හරිද එතකොට ඔන්න අපි ගෘහස්තයේ අංකය ගත්තා ඊට පස්සේ අපි ගන්න ඕන පෙර මනු කියවීම හරි මම ඒකට නිකන් old කියලා දාන්නම් variable එකක් හරි මනු කියවීම ඇවිල්ලා integer එකක් ඒකේ string එකක් නෙවෙයි එහෙනම් මම මේක ගන්න ඕනේ integer type එකේ input එකක් enter previous meter reading පෙර මනු කියවීම හරි ඊට පස්සේ මම new කියලා variable එකක් ගන්නම් අලුත් මනු කියවීම මේ මාසේ අගට ගන්න මනු කියවීම හරි වර්තමාන මනු කියවීම ඒ input එකටත් මම ගන්නම් මම කියන්නම් enter current meter reading හරිද එතකොට ඔන්න කලින් එක ගත්තා අලුත් එක ගත්තා එතකොට මම මේ new එකෙන් old එක අඩු කරොත් මට එනවා ඒ මාසේ පාවිච්චි කරපු යුනිට් ගණන විදුලි මීටරේ යුනිට් ගණන එහෙනම් මම යුනිට් කියලා දාන්නම් මොකද අපිට මේක ඕන වෙනවා හරි new අඩු කිරීම old හරි එතකොට ඕක තමයි අපි පාවිච්චි කරපු යුනිට් ගන්න. අතර මේක තමයි මනු කියවීම කියලා කියන්නේ. හරි? දැන් අපිට කියනවා පළවෙනි යුනිට් 64ට රුපියල් 5යිලු. ඊට වැඩි වෙන ඉතිරි එකක සඳහා රුපියල් 10 ගානලු. එතකොට අපි ප්‍රෝග්‍රෑම් එක ගහන්න ඕනේ මීටර් රීඩින් ගාන බලලා
ඒ අදාළ මුදල කැල්කුලේට් කරන්න. එහෙනම් මම කියන්නම් 64ට 64 හෝ ඊට අඩු නම් අපිට තියෙන්නේ මේ ආපු යුනිට් ගාන 5න් වැඩි කරන්න. එතකොට තමයි ටෝටල් ආදායම එන්නේ. හරි. එහෙනම් මම කියන්නම් if යුනිට් ගාන අඩු හෝ සමානයි නම් 64ට. එහෙනම් අපිට කරන්න තියෙන්නේ price කියන්නේ හරි ගෙවිය යුතු මුදල price මුදල සමානයි කෙලින්ම යුනිට් ගාන වැඩි කරන්න ඕනේ 5න්. හරි. ඊට පස්සේ මම print කරන්නම් price කියන එක. හරි. total due. හරි. ඉතුරු ගෙවිය යුතු මුළු මුදල සමානයි price කියන එක print කරන්න. හරිද? එහෙම නැත්තම් 64ට වැඩි නම් මොකද මං කරන්න ඕන? හරි? එතකොට else හරි? එහෙම නැත්තම් මට සිද්ධ වෙනවා වැඩ ගොඩක් කරන්න. ඒක තමයි අපිට ඉස්සෙල්ලාම යුනිට් 74ක් එනකම් ප්‍රයිස් එක ගණනය කරන්න වෙනවා. ඒකට 64ට වැඩි ඒවා ටිකට 10 ගානේ එකතු කරන්න වෙනවා. එහෙනම් මම බලන්නම් ඉස්සෙල්ලා වැඩිපුර යුනිට් 64ට වඩා කොච්චර ගිහින් තියෙනවද කියලා. එහෙනම් මම කියන්නම් ඒකට මම වේරියබල් එකකට මම ඒ ටික ගන්නම් මෙන්න මෙහෙම. over units. හරි? over units සමානයි කියන්නේ වැඩිපුර ගිය ටික සමානයි අපිට ආපු units ගණනෙන් 64ක් අඩු කරන්න. හරි? 64ක් අඩු කරපුවම ඔන්න ඕක තමයි over units ගන්න. එතකොට අපිට දැන් price එක හදා ගන්න පුළුවන්. ඔන්න ඔය over unit ගාන එකක් රුපියල් 10 ගානනේ. හරි? වැඩිපුර වැඩි වැය වෙන ඒකකයක් සඳහා රුපියල් 10 බැගි. එහෙනම් ඔන්න එකකට 10 ගණනේ ඊට අමතරව තව උකට එකතු කරන්න ඕනේ 64 ගානේ 5ක්. හරි? 5 ගානේ 64ක්. හරි? මොකද 64ක් වෙනකන් රුපියල් 5යි ඊට වැඩි වෙන ඕ යුනිට් ගානට රුපියල් 10යි. එතකොට ඔන්න අපිට එනවා ප්‍රයිස් එක. හරි? ඊට පස්සේ මම දැන් print කරන්න. මම මේකම copy කරලා දාන්නම්. එතකොට ලේසි. price due මෙන්න මෙච්චරයි කියලා. හරි? අන්න ඔක. එතකොට ඔන්න අපේ calculation එක හරි. එතකොට තව කෙනෙක් දැන් තර්ක කරන්න පුළුවන්. මෙතන බැරි වෙලා හරි කවුරු හරි වැරද්දලා ඍණ ගානක් දැම්මොත් ඒත් 64ට අඩු වෙනව නේද? එතකොට මේ යන ඔව් අපිට දැන් මෙතන එන්ටර් කරේ බිඳුවට වැඩි යගයක්ද කියලා බලා ගන්න පුළුවන්. මෙන්න මෙහෙම. හරි? අපිට ඕනනම් මෙතන කන්ඩිෂන් එක බලන්න පුළුවන් and unit ගණන බිඳුවට වඩා වැඩි වෙන්න ඕනේ. බිඳුව හෝ බිඳුවට වඩා වැඩි වෙන්න ඕනේ. ඒ කියන්නේ සමහර විට ගෙදර එක විදුලි උපකරණයක්වත් පාවිච්චි කරේ නැත්නම් ඒ මාසේ විදුලි මනු කියවීම බිඳුවයි. හරි? අන්න එහෙම. ඒකට ඊට මේව නම් තමයි බලන්න වෙන්නේ. හරි? එහෙමත් නැත්නම් අපිට පුළුවන් මෙතනත් අපිට ඒ කන්ඩිෂන් එක දාන්න පුළුවන්. සමහරු කියයි මෙතනත් ඒක දාන්න පුළුවන් නේද කියලා. ඔව් එහෙමත් කරන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන else එකක් දාන්න නැතුව elif එකක් දාන්න පුළුවන්. හරි? elif එකක් දාලා අපිට කියන්න පුළුවන් යුනිට් ගණන 64ට වැඩි නම් හරි? යුනිට් ගණන 64ට වැඩි නම් මෙන්න මේ ටික කරන්න කියලා. ඊට පස්සේ ඕනනම් අපිට අන්තිමට else එකක් දාන්න පුළුවන්. මේ දෙකටම 0.64 හෝ 64 වැඩි කියන අගයට, ඒ කියන්නේ ඇත්තටම ඍණ ගානක් ඇවිල්ලා නම් අපිට error message එකක් print කරන්න පුළුවන්. අපිට error message එකක් print කරන්න පුළුවන්. Please enter correct meter readings කියලා. හරි? එතන මේක ඇත්තටම වඩා හොඳයි. මොකද කලින් else එකක් මෙතන දැම්මොත් එහෙම අර ඍණ ගණන් මෙතන වැරදියට බිඳුවට අඩු ගණන් add කරොත් enter කරොත් එන දෝෂේ වැළකෙන්නේ නැහැ අපේ program එකේ. හරි? එතකොට ඔන්න අපේ program එක අපි දැන් බලමු මේකේ run කරලා දෝෂයක් මොන හරි එනවද කියලා. හරි. එතකොට enter house number මම sample දාන 1 2 3 කියලා. meter reading මම හරියටම 64යි කියලා දාන්නම්. එතකොට current meter reading එක මම දාන්නම් 65යි කියලා. එතකොට price එක එන්න ඕනේ රුපියල් 5යි right. හරි? එතකොට අපේ program එක වැඩ කරනවා ප්‍රශ්නයක් නැහැ. එතකොට අපි ඔන්න දෙවෙනි කොටස B කොටසට හරි.
ඊට පස්සේ දැන් ඔයගොල්ලන්ට පුළුවන් දැන් මේ ප්‍රෝග්‍රෑම් එක දිහා බලලා ඇල්ගොරිතම් එක ගහන්න. ඒක ලේසි. හරි? ඒක ලේසි. දැන් ප්‍රෝග්‍රෑම් එක සම්පූර්ණයෙන් අපි ගාව තියෙනවා නම් අපිට තියෙන්නේ ඇල්ගොරිතම් එක ගහගෙන යන්න විතරයි. ඒක තමයි ලේසිම වැඩේ. හරි? මං ඒක ඉතින් වැඩිය ෆෝස් කරන්නේ නැහැ. කැමති අය ඉන්නව නම් කරන්න. මම නම් ඇත්තටම කරන්නව නම් මම විභාගෙ ලියනවා නම් කරන්නේ මේ විදිහට. හරි? දැන් අපි යමු C කොටසට. කියනවා ගෘහස්ත අංකය විදුලි මනු කීම සහ අය කළ මුළු මුදල පවදෙන deb.text නම් වූ පාට ගොනුවකට අගට ලිවීමට අවශ්‍ය Python ශ්‍රිතයක් ගොඩනගන්නවා. කියන්නේ ගෘහස්ත අංකය විදුලි මනු කියවීම, මනු කියවීම කියන්නේ යුනිට් ගණන. හරි? සහ අය කළ මුදල ප්‍රයිස් එක දාන්න කියනවා deb.text නම් වූ පාට ගොනුවක අගට. මෙන්න මේ අගට කියන එක ඉතාම වැදගත්. අගට කියන්නේ අපි ෆයිල් එක ඕපන් කරන්න ඕනේ append mode එකේ. තියෙන ඒවා මකන්න බෑ. හරි? write mode එක ඕපන් කරොත් ඔයගොල්ලෝ දන්නවා ඒක overwrite වෙනවා. එහෙනම් append mode එක ඕපන් කරලා මෙන්න මේ තුන write කරලා දාමු. හරි. එහෙනම් මේ ටික ඔක්කොම calculator මම එකම program එකේ ගහන්න ඔක්කොම ටික එක ලේසි. මම දැන් dead.txt කියලා එකක් ඕපන් කරන්න. append mode එකේ fa කියලා ගන්නම් append mode එකේ මම ඕපන් කරන්නේ අපි මේක ඇත්තරම ෆයිල් එකක් හදමු. හරි? අපිට එතකොට චෙක් කරගන්න පුළුවන් මම C Python හරි? මම මේකේ අලුත් ටෙක්ස්ට් ෆයිල් එකක් ගන්නම්. ටෙක්ස්ට් ඩොකියුමන්ට් එකක් deb.txt හරි? ඔන්න අපේ ෆයිල් එක. දැන්ට මේකේ දත්ත මුකුත්ම නැහැ. හරි? දැන් මම එහෙනම් ඒක ඕපන් කරන්න. ඒක තිබ්බේ C Python කියන ෆෝල්ඩර් එක ඇතුලේ deb.txt කියන ෆෝල්ඩර් එක. මතක තියාගන්න අපි මේක ඕපන් කරන්නේ append mode එකේ. හේතුව තමයි තියෙන කිසිම දත්තයක් මකන්න නැතුව අගට ඇතුළත් කරන්න කියලා ප්‍රශ්නේ කියලා තියෙන නිසා පාට ගොනුවක අගට. හරි? දැන් අපිට තියෙන්නේ ඉතින් ඒව ටික රයිට් කරගෙන යන්න. දැන් අපිට කියන්නේ රයිට් කරන්න කියලා ගෘහස්ත අංකය house number එක. හරි? එහෙනම් අපි ඒක කරමු fa.write house number. හරි? house number එක අපි මෙතන string එකක් හැටියට ගත්තේ. ඒක නිසා ප්‍රශ්නයක් නැහැ. මතක තියාගන්න රයිට් කරනකොට අපි මම කියලා දුන්න කලින් integers රයිට් කරන්න බෑ කියලා string type එකේ විතරයි රයිට් කරන්න පුළුවන් කියලා. හරි? ඊට පස්සේ තව එකක් මම කියලා දුන්නා එක write function එකකින් එක string එකක් විතරයි write කරන්නත් පුළුවන් කියලා. එහෙනම් මම ඊළඟ එක මනු කියවීම units ගණනට units ගණන write කරන්න වෙනම function එකක් ගන්නවා. වැඩේ තියෙන්නේ මෙතන units ගණන එන්නේ string එකක් නෙවෙයි integer එකක්. එහෙනම් මම මෙතන ඒක string කරලා ඇතුළට write කරන්න units ගණන. හරි? units ගණන දාන්න. ඊට පස්සේ මම දාන්න fa dot මුළු මුදල price එක මම දාන්න ඕනේ write කරන්න මම ඒකත් එතකොට price එකත් ඇවිල්ලා අපේ integer එකක් අර වගේම එනම් මම string වලට convert කරලා මම price එක දාන්න. හරි? price එක මම දාන්න. හරි. එතකොට ඔන්න අපේ ෆයිල් එකට ඔක්කොම ටික දැම්මා. දාලා ඉවරලා අපි මතක ඇතුව මේක close කරන්න ඕනේ. නැත්තම් අපිට ආය ඊළඟ සැරේ ඕපන් කරන්න බැරි වෙනවා මේක ඕපන් කරන් ඉන්න හින්දා ක්ලෝස් කරපො නැති නිසා. හරි? ඔන්න ඔය වගේ එහෙනම් අපේ C කොටස හරිම ලේසි. හරි? අපි දැන් බලමු මේ ප්‍රෝග්‍රෑම් එක පාරක් රන් කරලා හරියට රයිට් වෙනවද කියලා, append වෙනවද කියලා. හරි? house number එක 1 2 3 previous meter reading මම දාන්නම් 100යි කියලා. current meter reading එක මම දාන්නම් 200යි කියලා. ඒ කියන්නේ unit 200ක් පාවිච්චි කරලා ඒකේ දර බිල් එක අපිට එනවා 680යි කියලා. අපි බලමු ওই දත්ත ටික රයිට් වෙලා තියෙනවද කියලා. deb.txt දෙකක් හැදිලා කියන්නේ අපි ගත්ත එක අරගෙන නෑ මං හිතන්නේ. ඔව්. හරි. මෙතන 1 2 3 meters ගාන units ගාන 100යි. total bill 680යි. දැන් මේ ටික ඔක්කොම එක ගොඩේ ඔයගලන්ට ඕන නම් මේක නිකන් කමා separate කරලා ගන්න අපිට පුළුවන් ඒක program එකෙන් පොඩ්ඩක් edit කරන්න. අපිට පුළුවන් මෙතන append කරන්න මෙන්න මෙහෙම කමා එකක්. හරි?
හැම එකේම කමා එකක් අපිට පුළුවන් වුණා ඇපෙන්ඩ් කරන්න. මම මේකෙත් ඇපෙන්ඩ් කරන්න කමා එකක් වරහන් දාලා ප්ලස් කමා. හරි. ඔන්න විදිහට මට පුළුවන් කමා එකක් දාන්න. එතකොට කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. මට මේකටත් පුළුවන් වුණා මෙන්න මේ විදිහට දාන්න. ඊට පස්සේ මට පුළුවන් ප්ලස් කමා. හරි. දැන් මම ඊළඟ මම මේ කලින් තිබ්බ දත්ත ටික මම ඒක අයින් කරන්න. හරි. ටික අයින් කරා. එතකොට ටික අයින් කරමු අපි. හරි ඒක. right. දැන් අපි අපෝ project run කරලා බලමු 1 2 3. meter reading එක 100යි. ඊළඟ එක 250ක් දාන්නම්. total එක 1180යි. බලමු ෆයිල් එකට ගියා. ඔන්න කමා වලින් වෙන් වෙලා තියෙනවා. ප්‍රශ්න හරි. ඊට පස්සේ අපි බලමු මේක append වෙනවද right වෙනවද කියලා check කරන්න. මම තව එකක් දාන්නම් 4 5 6. reading එක මම දාන්නම් 750යි. current meter reading එක 1000යි. ඒතකොට bill එනවා 2180ක්. බලමු ඔක right වෙලාද කියලා. ඔව් right වෙලා. ඉතින් ඔන්න අපේ program එක. එතකොට මේක ඇවිල්ලා 2017 ආපු ප්‍රශ්නේ. හරිම ලේසි. හරි. ඉතාලම ලේසි. මම උගන්වපු ළමයි හැමදේනම මේක කරලා full marks අරන් තිබ්බා. හරි. මේක මේ මන්න හිතන්නේ මේ වගේ ප්‍රශ්නයක් ආයේ එයි කියලා මෙච්චර ලේසි ප්‍රශ්නයක්. හරි. ඉතාලම ලේසි ප්‍රශ්නයක්. ඇති දෙයක් නැහැ. මොකද අපි කරපු සමහර උදාහරණත් එක්ක බලද්දි මේවා මොනවද කියලා හිතනවා ඇති ඔයගොල්ලන්ට. ඉතින් අපි එහෙනම් මේ ප්‍රශ්නේ මොන හරි ඔයගොල්ලෝ වෙනස් ක්‍රමයකට හරි වෙන විදිහක් හරි තියෙනවා නම් ඔයගොල්ලෝ මට එවන්න ඒක බලලා එතකොට ඔයගොල්ලන්ට ඕන නම් මට එවන්න අවශ්‍යත් නැහැ මාකින් ස්කීම් එක තියෙන ඔන්ලයින් ඒකෙන් චෙක් කරලා බලන්න පුළුවන් ඔයගොල්ලන්ගේ ක්‍රමය හරියද ඒකට ලකුණු දීලා තියෙනවද කියලා. එහෙම නැත්නම් ඔයගොල්ලෝ මට එවන්න ඒ ප්‍රෝග්‍රෑම් එකේ ඔයගොල්ලන්ගේ අඩුපාඩු තිබ්බොත් මම හදලා එවන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු තවත් විභාග ප්‍රශ්නයක්.